යාඥා කළ කාලය ආරම්භ කරමු. 사랑의 하나님 아버지, ප්‍රේමණීය දෙවි පියාණනි, 오늘 이렇게 자유로운 예배를 드리는 이분들과 함께 같이 하나님의 말씀을 나눠내 주셔서 감사를 드립니다. ස්වාමීන් ඔබගේ ආරම්භ සේවකයන් එක්ක ඔබගේ වචනය බෙදා ගන්න දෙන නිසා ස්තුතියි. 제 자신도 오래간만에 이런 아주 살아있는 예배 속에 들어와서 너무나도 많은 감동과 은혜를 받았습니다. ස්වාමීන් වහන්සේ ජීවමානව වැඩ සිටිනා වූ නමස්කාරයක් මැද්දට ඇවිල්ලා හදවතේ ප්‍රීතිය ගොඩනගා ගන්න දුන්න ඔබට ස්තුතියි. 주의 영이 자유롭게 운행하시는 이 아름다운 워십 가운데 저희도 함께같이 한 방법을 차지할 수 있도록 해주셔서 감사를 드립니다. ස්වාමීන් නිදහසේ ඔබට මහිමය දෙන්න පුළුවන් අවස්ථාවකට ඔබ වහන්සේ අපිව එක්කන නිසා ස්තුතියි. 이제 이분들과 함께같이 하나님의 그 말씀을 나눌 때에 ස්වාමීනි මේ අය සමග එක්ක ඔබගේ වචනය බෙදා ගන්න වෙලාවදී 동일한 하나님의 영이 제 입술을 주장해 주셨고 ස්වාමීනි ඔබගේ ආත්මයන් වහන්සේගේ මහත් උපකාරය මත 듣는 모든 분들의 마음속에 함께 은하여 주시옵소서. ස්වාමීනි ඔබගේ කරුණාව යසන්නා වූ හැම කෙනෙක්ගේම හදවත් තුළ තැන්පත් වෙන දෙස 예수님의 이름으로 기도드렸습니다. යේසුස් වහන්සේගේ නාමයෙන් යාඥා කරමි. 오늘 우리가 함께같이 볼 구절은 너무나도 잘 알려진 구절입니다. 이것은 누가복음 우리 15장에 가면은 돌아온 황제 이야기가 있습니다. අපි දකිනවා ලූක් පොතේ 15 වෙනි පරිච්ඡේදයට ගියාට පස්සේ හැරිලා එන්නා වූ පුත්‍රයෙක් ඉන්නවා. 네, 그 중에 아주 일부만 읽고 그리고 시작하겠습니다. අපි පදයක් කියවලා යන්න යනවා. 11절. පහළොස්වෙනි පරිච්ඡේදයේ කතා කරලා කියනවා 18 වෙනි පදේ මම නැගිට මාගේ පියාණන් ළඟට ගොස් පියාණනේ ස්වර්ගයට විරුද්ධවද ඔබ ඉදිරියේද පව් කළෙමි. 네, 오늘의 이야기는 한 아들이 집으로 돌아오는 이야기면서도 මේ ස්ථානයේ කතා කරන්නේ එක පුත්‍රයෙක් නැවත තමන්ගේ ගෙදරට හැරිලා වූ කතාව. 동시에 그 아들이 돌아오기를 간절히 기다리던 아버지의 이야기이기도 합니다. ඒ වගේම අනිත් පැත්තෙන් කිව්වොත් එම මේ පුත්‍රයා ගෙදරට හැරිලා එනකම් බලාගෙන සිටියා වූ පුතාගේ කතාව. 굉장히 아픈 이야기이기도 하지만 또 마침내 돌아왔을 때 굉장히 아름다운 이야기이기도 합니다. ඒ වගේම හැරිලා එන වෙලාවේදී අලංකාර සිදුවීමක් සිද්ධ වෙනවා. 이 아들은 아버지의 사랑을 믿지 못하고 먼 나라로 가기로 결정합니다. මේ පුත්‍රයා තාත්තගේ ප්‍රේමය විශ්වාස කරන්නේ නැතුව තාත්තව අත්හැරලා ගොඩාක් දුර රටකට ගියා. 아버지로부터 독립해서 자유롭게 살기를 원했던 것이죠. ඒ කියන්නේ තාත්තගෙන් වෙන් වෙලා නිදහසේ ජීවත් වෙන්න කියන උවමනාව ඔහුට තිබුණා. 그리고 아버지에게 자기의 유산의 몫을 달라고 요청합니다. ඒ විතරක් නෙවෙයි තාත්තට කිව්වා මට ආයිති කොටස ලබා දෙන්න කියලා. 그 이야기는 이제 아버지 없이 내가 잘 살 수 있다고 선언하는 것이나 마찬가지입니다. ඒකේ අර්ථය මොකද්ද? තාත්තේ ඔයා නැතුවට මට හොඳට තනියම ජීවත් වෙන්න පුළුවන් කියන පණිවිඩයයි. 이것은 모든 인간들이 하나님 없이 우리가 스스로 잘 살 수 있다고 선언하는 것과 동일한 것입니다. මේකේ තේරුම එක පැත්තකින් බැලුවොත් එහෙම හැම මිනිසෙක්ම දෙවියන් වහන්සේ නොමැතිව තනියම ජීවත් වෙන්න පුළුවන් කියන පණිවිඩය හා සමානයි. 그래서 이 아들은 먼 나라에 가서 자유롭게 살면서 자신의 가치를 증명해 보고 싶었습니다. ඉතින් මේ පුත්‍රයා කැමති වුණා ගිහිල්ලා තමන් තනියම තමන්ගේ ශක්තියෙන් ජීවත් වෙන්න. 이렇게 먼 나라로 가서 이 아들은 허랑방탕하게 가진 모든 재산을 다 탕진했습니다. මෙහෙම ගිහිල්ලා මේ පුත්‍රයා මොකද කරේ? තමා සතුව තිබෙන සියලු දේම නැති කරගත්තා. 그리고 마침내 아무도 자기 곁에는 없었고 돼지가 먹는 그 열매도 주는 사람이 없었습니다. ඉතින් මොහු තිබුණු සියල්ල නැති වුණා. අඩුම තරමේ උට එක කෑම වේලක් දෙන්න කෙනෙක් හිටියේ නැහැ. 거기서 그는 이제 굶어 죽게 되었습니다. ඔව් බඩගින්නේ මරණ තත්ත්වයටපත් වුණා. 그런 자유로운 아들에서 아주 비참한 종의 신세로 전락했습니다. ඒ වෙලාවේදී මේ පුත්‍රයා විතර ලැජ්ජ සහගත දාසෙන් මිනිසෙක් බවට උපත් වුණු බව කියනවා. 자유로운 집에서 떠나서 속박속으로 들어갔습니다. මොකක්ද උනේ? නිදහසේ ජීවත් වෙන්න ගිහිල්ලා වැටෙන්න තියෙන පහළටම වැටුණා. 자신의 처절한 실패와 상실을 아주 깊이 자각했습니다. ඒ කියන්නේ ඔහුගේ නැතිවීම වැටියෑම ගැඹුරටම යන්න පටන් ගත්තා. 그러자 이제는 자기가 잘못된 길을 죽음의 길을 들어섰다는 것을 자각하기 시작합니다. පස්සේ උන්ට තේරෙන්න පටන් ගත්තා මම තෝරගත්ත
තෝරගත්තේ වැරදි මාර්ගය, මම තෝරගත්තේ මරණයේ මාර්ගය කියලා. 그때 놀랍게도 이 아들은 아버지의 집을 생각하게 됩니다. හැබැයි පුදුම ලෙස සිදුවුනේ මොකද්ද? ඔහුට නැවත ඔහුගේ තාත්තගේ ගෙදර මතක් වුණා. 그때서야 아버지 집이 얼마나 풍성하고 좋고 자유로웠는지를 생각하게 됩니다. ඊට පස්සේ ඔහුට දැනෙන්න ගත්තේ මොකද්ද? මගේ තාත්තගේ නිවස මොනතරම් සඵලවත්ද? මගේ තාත්තගේ නිවස මොනතරම් නිදහස්ද? 그런 자유로운 집을 떠나서 지금 이곳에서 실패하고 그리고 남의 종살이를 지금 하고 있는 것입니다. දැන් මොකද්ද සිදුවුනේ? නිදහස් වූ නිවසේ එළියට ගිහිල්ලා නිදහසේ වෙනත් නිදහසක් මත ජීවත් වෙන්න ගිහිල්ලා ඔහු වැටෙන්න ඕන පහළටම වැටුණා. 거기서 아주 중요한 것은 살아야겠다는 결정입니다. මතක තියාගන්න ඕනේ තාම වැදගත් දේ තමයි දෙවියන් වහන්සේ ජීවමානයි කියන එක. 그러기 위해서는 아버지 집으로 돌아가야 된다고 결정합니다. ඒ වෙලාවේ ඔහු තීරණයක් ගත්තා මම නැවත හැරිලා මගේ තාත්තගේ ගෙදරට යනවා. 이것은 바로 하나님을 떠나서 아주 파괴로 치달았고 죄로 치달았고 그리고 마침내 죄의 종이 됐던 인간들을 대표하는 이야기입니다. මේකෙන් කතා කරන්නේ මොකක්ද? නිදහසේ ජීවත් වෙන්න දෙවියන් වහන්සේ තුල කරුණාව තිබෙද්දී දෙවියන් වහන්සේ අත්හැරලා ගිහිල්ලා ඊටාම වේදනාකාරී අපහසු ජීවිතයක් ගත කරන මනුෂ්‍යයන් හා සමාන කතාවක්. 우리가 처해 있는 이 상황은 우리가 원했던 상황이 아닙니다. අපි ජීවත් වෙන මේ තත්ත්වය අපි පිට ඉස්සෙල්ලා ජීවත් වුණු තත්ත්වය නෙවෙයි. 우리는 자유를 원했고 우리는 아름다운 가치를 갖다가 원했습니다. අපිට මොකද වෙන්න ඕන? නිතරම නිදහස් ඕන, අපිට අලංකාර දේවල් ඕන. 하지만 우리는 처절하게 실패하고 그리고 우리는 자유를 잃어버렸습니다. හැබැයි ඒකෙන් සිද්ධ වෙන්නේ මොකක්ද? තමාගේ නිදහස, තමාගේ තිබුණු දේවලු ඔවුන්ට නැති වෙලා යනවා. 우리 모두는 어느 정도 집을 잃어버린 사람들입니다. අපි හැම කෙනෙක්ම මතක තියාගන්න තමාගේ ගෙදර තමාට නැති වුණු සෙනග හා සමානයි. 우리 가운데 어떤 사람은 교회를 나오지만 하나님께서 멀어졌고 හැබැයි බොහෝ අය සභාවට නම් එනවා දෙවියන් වහන්සේගෙන් නම් ගොඩාක් ඈත තමයි ජීවත් වෙන්නේ. 어떤 사람은 배우자에게서 멀어졌고 සමහර අය භාර්යාවගෙන් ඈත් වෙලා, 어떤 사람은 자녀에게서 멀어졌고 සමහර අය දරුවන්ගෙන් ඈත් වෙලා, 어떤 사람은 자기 자신의 마음에서부터 멀어졌습니다. සමහර අය තමන්ගෙන් තමන්ම වෙන් වෙලා. 겉으로는 함께 살지만 서로가 마음으로 아주 멀어졌습니다. හැබැයි එක එක්කෙනා එකට තමයි ජීවත් වෙන්නේ ගෙයිපවා. හැබැයි හදවතින් ගොඩාක් දුර ජීවත් වෙන්නේ. 우리가 꿈꾸는 집을 잃어버린 것입니다. ඒකෙන් අදහස් වෙන්නේ අපේ තාත්තගේ ගේ අපට අත්හැරලා. 이 탕자의 예화는 아주 나쁜 아들이 회개하고 돌아오는 이야기가 아닙니다. මේ කතා කරන්නේ මොහු ඇවිල්ලා ඉතින් මේ නරකම මිනිමරුන් කළ හැරියාව කියන එක නෙමෙයි. 이 이야기는 사실 길을 잃어버린 한 가족의 이야기입니다. මේ කතා කරන්නේ මොකද්ද? මාර්ගය වැරදුණු පවුලක පුතෙක් ගැන. 아버지 집이 싫다고 떠난 둘째 아들. ඒ කියන්නේ තාත්තගේ නිවස අත්හැරලා එළියට ගියා වූ දෙවෙනි පුත්‍රයා. 집에 있었지만 아주 종살이와 같이 마음이 굳어진 큰 아들. ඒ කියන්නේ හැබැයි ගෙදර ඇතුලේ හිටියත් ලොකු පුතාගේ හිත ගල් වෙච්ච පුතේ. 그리고 이 아들들을 기다리는 아버지. මේ පුත්‍රයෝ දෙන්න දිහා බලාගෙන ඉන්නා වූ තාත්තා. 모두가 상처 속에 있습니다. ඒ සියල්ල තුල ඔහු බලාගෙන ඉන්නවා. 우리 안에는 어느 정도 바로 둘째 아들도 있고 큰 아들도 있고 아버지의 마음도 조금 있을 걸로 알 때입니다. අපි තුල මතක තියාගන්න තාත්තගේ සිතක් තියෙනවා, ලොකු පුතාගේ සිතක් තියෙනවා, දෙවෙනි පුතාගේ සිතක් අපි තුල තියෙනවා. 우리 안에는 탕자와 같은 자도 있고 그리고 큰아들과 같은 분노한 자들도 있고 그리고 결국은 아버지의 사랑으로 초대를 우리가 받고 있는 존재도 있습니다. අපි කියලා කියන්නේ දෙවෙනි පුතාගේ වගේ අකීකරුකමේ ආත්මය, ගෙදර අත්හැරලා යන ආත්මය තියෙන අය. ඒ වගේම ලොකු පුතා වගේ ගෙදර හිටියත් තද සිතක් තියෙන ආත්මය තියෙන අය. ඒ වගේම අපි ගාව තිබෙනවා පුතු දිහා ආදරෙන් බලාගෙන ඉන්න පියාගේ ආත්මය තියෙන අය. 둘째 아들은 집을 떠난 이유가 사랑을 받고 싶었습니다. දෙවෙනි පුත්‍රයා ගෙදරින් එළියට යන්න හේතුව මොකද්ද? ප්‍රේමය හොයාගෙන. 그리고 둘째 아들은 자유를 원했습니다. ඒ වගේම මතක තියාගන්න ඔහු නිදහස ලැබුවා. 아버지의 지시를 받지 않고 자기 마음대로 살고 싶었습니다. දෙවෙනි පුතාගේ ආසාව තාත්තගේ පාලනය යටතේ ඉන්න බෑ. මට ඕන විදිහට ජීවත් වෙන්න. 하지만 결과는 자유가 아니라 속박이고 더 깊은 외로운 속으로 빠지게 됐습니다. හැබැයි ඒකේ අන්තිම තීරණය මොකද්ද? ඔහු නිදහස ලැබුවේ නෑ. අසරණකම ලැබුවා. වැටෙන්න ඕන පහළම කෙරවලට වැටෙනවා. 이것이 바로 우리가 하나님 없이 살 수 있다고 생각하는 모든 사람들이
가게 되는 종착역입니다. මේ පණිවිඩය ඇවිල්ලා දෙවියන් වහන්සේ නැතුව ජීවත් වෙන්න පුළුවන් කියන හැම මිනිසෙකුටම දෙන්නා වූ පණිවිඩයයි. 그는 먼 나라에 가서 자유를 찾은 것이 아니라 자기 자신을 잃어버렸습니다. එනා උන්ට මොකක්ද උනේ? බොහෝ දුර රටකට ගිහිල්ලා තමන් නිදහස් හොයාගත්ත නෙවෙයි, තමන්ට තමාම නැති වුණා. 자유가 아니라 노예였습니다. ඔහුගේ නිදහස ඔහුට ඈත් වුණා. 결국은 돼지를 치는 것으로 끝이 나게 됩니다. අන්තිමට සිද්ධ වුණේ ඔහුට සිද්ධ වුණා ඌරෙක් වගේ කන. 죄의 유혹은 언제나 우리에게 자유를 약속합니다. මතක තියාගන්න පාපේ නිතරම අපිට කතා කරලා කියනවා නිදහස හොයන්න කියලා. 하지만 마지막에는 인간들을 죄의 노예로 만들 것입니다. හැබැයි ඒකෙන් වෙන්නේ අවසානය පාපේ වහලෙක් බවට තමාව පත් කරගන්න. 이 아들은 집으로 돌아가면서도 아버지의 그 사랑을 신뢰하지 못합니다. නමුත් මේ පුත්‍රයා තමාගේ නිවසට හැරී යන වෙලාවේදී තාත්තගේ ප්‍රේමය ගැන විශ්වාස කළේ නැහැ. 아버지가 자신을 받아주도록 거짓으로 뭔가 시나리오를 꾸밉니다. ඔහු බලාපොරොත්තු වෙන්නේ මොකක්ද? මම තාත්තගේ ගෙදරට හැරිලා ගියාම තාත්තගේ ගෙදර වහලෙක් ලෙස මාව තියාගත්තොත් ඇති කියලා. 다시 아들로 받아달라면 아버지가 어쩌면 화를 내면서 안 받아줄지도 모른다고 생각했을 것입니다. ඔහු හිතාගෙන හිටියා මම ගිහිල්ලා කිව්වොත් එම තාත්තේ මම වාගේ පුතා ලෙස පිළිගන්න කිව්වොත් තාත්තා කෝප වෙලා ඔහුට ගහයි කියලා ඔහු හිතුවා. 하지만 아버지의 그 수용을 받아들이려면은 어쩌면은 내가 아들이 아니라 종으로 받아달라고 하면은 어쩌면 받아줄지도 모르겠다는 생각을 합니다. ඉතින් ඔහු හිතුවා මම ගිහිල්ලා තාත්තේ මම වාගේ පුතා ලෙස පිළිගන්න කියන වැඩිය තාත්තට මම ගිහිල්ලා කියනවා මාව ඔබේ සේවකයෙක් වහලෙක් ලෙස පිළිගන්න කියලා. 하지만 그가 잘 이해하지 못했던 것은 그가 아무런 좋은 것과 나쁜 것을 하기도 전에 그는 아들이었습니다. මේ පුත්‍රයා හොඳ දේවලුත් නරක දේවලුත් දෙකම එකට කළා වූ පුත්‍රයෙක්. 아들이라는 이 정체성은 우리가 죄를 범했느냐 안 했느냐에 따라서 달라지지 않습니다. හොඳට මතක තියාගන්න පුත්‍රයා කියන පුත්‍රකම පව් කළාද කලේ නැද්ද කියන එක මත වෙනස් වෙන්න යන්නේ නැහැ. 바로 우리가 누구인지는 바로 관계 안에서 나오는 것입니다. අපි කවුද කියන එක අපිට දැනෙන්න යන්නේ අපේ සම්බන්ධතාවය මත. 그렇기 때문에 아들은 종이 될 수 없습니다. ඒ නිසා පුත්‍රයා කවදාවත් සේවකයෙක් වෙන්න බෑ. 아들은 영원하게 아들인 것입니다. සදාකාලිකව පුත්‍රයාමයි. 어느 누구도 하나님의 그 사랑과 어느 누구도 하나님의 관계에서 끊어지는 자들이 없을 것입니다. කවදාවත් දෙවියන් වහන්සේගේ ප්‍රේමේ දෙවියන් වහන්සේගේ අනුග්‍රහයෙන් අත්තරන කිසි කෙනෙක් නැහැ. 왜냐하면 이 아버지는 끝까지 기다리는 사랑하는 아버지였기 때문입니다. ඒකට හේතුව ඒ පියා මොකද්ද? අන්තිමය දක්වා ප්‍රේමය ඇතුව පුතා එනකම් බලා ඉන්නා වූ තාත්තා. 한 번도 떠나가는 아들을 향해서 축복의 손을 사랑의 손을 내미는 것을 금하지 않았습니다. ඒ එක සැරයක් ගෙදරින් ගියා කියලා ඔහුගේ ආශිර්වාද ඔහුගේ බලාපොරොත්තු ඒ පුතාගෙන් නැති වෙලා ගියේ. 이 아들이 멀리서 돌아오는 모습을 보고 먼저 달려나갑니다. මේ පුත්‍රයා ඈත එනවා දැකලා තාත්තා ඉක්මනට දුවලා ඔහු වෙතට ගියා. 그리고 이 목에다가 돌아와서 반갑다는 그 목에다가 키스를 합니다. ඒ ගිහිල්ලා මොකද කරේ? බදාගෙන මුලින්ම ඔහුගේ මුහුණ සිපගත්තා. 이것은 히브리 사람들이 하는 인사법입니다. මේක මේ සිප ගැනීම තියෙන හේබ්‍රෙව් අය කරන්නා වූ ආචාර්ය ක්‍රමයක්. 그때 이 아들은 준비했던 시나리오로 이제는 아들이 아니고 당신의 종이 되겠습니다 하고 아버지에게 이야기를 했습니다. හැබැයි මේ පුත්‍රයා තාත්තට මොකද කියන්නේ? තාත්තා මම ඊට පස්සේ ආගේ පුත්‍රයා ලෙස පිළිගන්න ඕනේ. මම ඔබේ වහලෙක් ලෙස සේවකයෙක් ලෙස පිළිගන්න. 우리 인간의 아버지들은 아들이 진정으로 회개했는지 안 했는지를 갖다가 따지게 될 것입니다. අපේ පොළවේ ඉන්න පියවරුනම් පුතාගේ හරි යටහත් වීම පිළිග පසුතැවිලි මත තමයි ඔහුට පුත්‍රකම දෙනවද නැද්ද කියලා තීරණය කරන පියවරු ඉන්නේ. 하지만 이 이야기 속에서 아버지는 그런 것을 따지지 않습니다. හැබැයි මෙන්න මේ කතාවේ කියන මේ තාත්තනම් එහෙම දේවල් හිතුවේ නැහැ. 이 아들의 회개가 진정인지 아닌지를 그렇게 알려고 하지 않습니다. මේ තාත්තා හෙව්වේ නැහැ මේ පුතා ඇත්තට පසුතැවිලි වෙනවද බොරුවට පසුතැවිලි වෙනවද 이 කියලා. 아버지는 먼저 품어주십니다. මේ තාත්තා මුලින්ම ගිහිල්ලා ඔහුව වැළඳගත්තා. 무조건적인 사랑으로 품어주십니다. නිකන් නෙවෙයි ඔහුගේ ප්‍රේමයෙන් ඔහුව වැළඳගත්තා. 이것이 바로 복음의 이야기입니다. මෙන්න මේක තමයි සුභාරංචිය කියන්නේ. 우리가 실패했을 때도 අපි අත්හරින වෙලාවදී 우리가 무너졌을 때도 අපි වැටිලා ගිය වෙලාව 우리가 죄를 짓거나 사랑하지 못했을 때에도 අපි පාපයෙන් එළියට එන්න බැරි වෙලාවදී 하나님은 우리를 절대로 포기하지 않고 우리를 기다리실 것입니다. දෙවියන් වහන්සේ කවදාවත් අපි අත්හරින්නේ නැහැ. අපි හැරිලා නිකන් බලාගෙන ඉන්නවා. 우리를 구원하신 그 이유는 단순하게 죄를
사하기 위함이 아닙니다. මතක තියාගන්න අපිව ගලවනු ලැබුවා වූ හේතුව අපේ පාපයට සමාව දීමට විතරක් නෙවෙයි. 바로 이 사랑의 아버지의 집에 들어와서 가족이 되는 것입니다. ඒක තමයි ප්‍රේමණීය පියාගේ ගෙදරට ඇවිල්ලා තාත්තත් එක්ක එක පවුලක් වන පිරිස. 아버지는 아들을 원하지 종을 원하는 것이 아닙니다. තාත්තට කවදාවත් පුත්‍රයෙක් මිසක් සේවකයෙක් ඕන නැහැ. 잃어버린 그 아들을 찾고 싶은 것입니다. නැති වුණු පුත්‍රයා තමයි තාත්තා හොයමින් ඉන්නේ. 그것 때문에 목에 기수가 있고 ඒ නිසා ගිල බෙල්ලට බෙල්ල සිපගෙන. 그리고 남동에 차려입은 이 아들에게 신발과 최고로 좋은 옷을 주라고 이야기를 합니다. ඒ ස්ථානයේ කියනවා තියෙනවා හොඳම සපත්තු සහ හොඳම ඇඳුම් මේ පුත්‍රයාට ගෙනත් දුන්නා. 그냥 대충 옷을 갖다가 주라고 이야기하지 않습니다. ඒකේ කියලා නිකන් කොහෙ තියෙන ඇඳුමක් ගෙනල්ලා ඇඳුවා කියලා. 아버지의 마음에는 최고로 주고 싶습니다. තාත්තගේ හදවත කියන්නේ තා හොඳම දේ දෙන්නයි. 뿐만 아닙니다. 아들을 상징하는 그 반지를 가져와서 끼워주라고 이야기를 합니다. ඒ විතරක් නෙවෙයි කෝ පුත්‍ර සංකේතවත් කරන මුත්ත ගෙනල්ලා උඩ දාන්න. 비록 죄로 실패하고 돌아온 아들이지만 아버지는 이 아들을 완전히 아들로서 되찾고 싶은 것입니다. ඉතින් මේ ගෙදරින් එළියට ගිහිල්ලා පාපය කළා හැරිලා වූ පුත්‍රයා තාත්තගේ හදවත ඇවිල්ලා ඔව් නැවත පුතා ලෙස වැළඳ ගැනීමයි. 네가 죄를 지었든 실패를 했든 어떠했든 너는 언제나 나의 아들이었다는 것을 말해주고 싶습니다. ඔව් පව් කළා පව් ගැන ඇත්තට පස්චාරුණා නැත. ඔව් පුත්‍රයා ලෙස නැවත හැරියෙනකම් තාත්තා බලාගෙන හිටියා. 그래야 진정한 아들이 되고 진정한 아들이 되어야 아버지의 유업을 이어가게 될 것입니다. එතකොට තමයි සැබෑ වූ තාත්තගේ පුත්‍රයා වෙලා පුත්‍රයා වුණා විතරක් නෙවෙයි තාත්තගේ උරුමයක් ඔහුට අයිති වෙනවා. 진정한 아들이 된다면 이제는 헛된 그 꿈을 꾸지 않습니다. ඒ සැබෑ වූ පුත්‍රයා වෙන්න වෙන දේවල් ගැන අපි හිතන්න ඕනේ නේ. 이것이 아버지의 집이 아니라 우리의 집입니다. මතක තියාගන්න ඒක තාත්තගේ ගේ විතරක් නෙවෙයි ඒක අපේ ගේ. 진정한 아들이 되어야 사랑 안에서 아버지의 뜻을 따라서 기쁨으로 선택할 수 있습니다. සැබෑ පුත්‍රයෙක් වුණොත් ඒ පුත්‍රයාට තමයි පුළුවන් වෙන්නේ තාත්තගේ කැමැත්ත අනුව ජීවත් වෙන්න. 이 탕자는 집에만 돌아온 것이 아닙니다. මේ පුත්‍රයා ගෙදර විතරක් හැරිලාම නෙවෙයි. 아버지와 함께 살아가는 새로운 삶으로 초대받은 것입니다. ඔව් ඇවිල්ලා තාත්තත් එක්ක එකට ජීවත් වෙන පිරිස අලුත් ජීවිතයක කොටස්කරුවෙක් වුණා. 네, 여기에는 이 아버지와 아들의 이야기만 있는 것이 아닙니다. මේ කතාවේ මේ තාත්තයි පුතයි ගැන විතරක් නෙවෙයි කියලා තියෙන්නේ. 여기에는 불행하게도 큰 아들이 있었습니다. මේ ස්ථානයේ ඉන්න ලොකු පුතෙකුත් 늘 하나님의 사랑 안에 있었지만 사랑을 잃어버린 아들입니다. දෙවනිය හැරිලා මතක තියාගන්න නෑ ලොකු පුතා හැරිලා විතර දෙවියන් වහන්සේගේ ප්‍රේමය තුල සිටියත් ඔහු ප්‍රේමය අත්හැරපු පුතේ. 큰 아들은 집을 떠나지 않았습니다. මතක තියාගන්න මේ පුත්‍රයා ගෙදරින් ගියේ නෑ. 그런 흩은 짓을 조금도 하지 않았습니다. ඔහු ගෙදරට වැඩි කරේ නෑ. 그는 늘 열심히 일했습니다. ඔහු උනන්දුවෙන් ගෙදර වැඩ කළා. 하지만 그는 아버지와의 마음으로부터 멀어져 있었습니다. හැබැයි ඔහු පියාගේ හදවතින් දුරස් වෙලා හිටියේ. 열심히 하나님을 섬긴다고 했지만 아무런 기쁨이 없는 그리스도인들이 너무나도 많습니다. මේ කතා කරන කතාව මොකක්ද මොනතරම් යේසුස් වහන්සේ තුල ප්‍රීතිය ඉන්නවකුවත් ප්‍රීතිය බොරුවක් බවට ඉන්නා වූ ක්‍රිස්තියානිසලක වැඩි. 왜냐하면 우리의 그리스도인의 삶을 의무로 생각하지 사랑으로 생각하지 않았습니다. ඒකට හේතුව ක්‍රිස්තියානියයි නිතරම හිතන්නේ තමන්ගේ මානසික ප්‍රේමය ගැන මිසක් සැබෑ වූ ප්‍රේමය ගැන නෙවෙයි. 가족은 어떤 기관이 아닙니다. 제도나 이런 것이 아닙니다. 가족은 바로 우리가 자유롭게 서로 관계하는 것입니다. පවුල කියලා කියන්නේ නිකන් ව්‍යාපාරික තැනක් නෙවෙයි. පවුල කියලා කියන්නේ නිදහසේ ඉන්න පුළුවන් තැනක් වෙන්න ඕන. 그렇기 때문에 의무보다는 사랑이 훨씬 더 중요합니다. ඒසා තනියම ඉන්නවට වැඩිය ප්‍රේමය ඉතා වැදගත්. 우리 이 큰아들과 비슷한 사람들이 우리 교회 안에도 너무나도 많습니다. මේ ලොකු පුතා හා සමාන අය ගොඩාරියක් මේ දේවතා පිටුකේ ඉන්නවා. 어떤 사람들은 아주 책임감 있게 잘 삽니다. සමහර අය ඉතාම හොඳ ලෙස ඇදහිල්ල ඉන්නවා. 열심히 가족을 위해서 일하고 교회도 잘 다닙니다. ඉතාම උනන්දුවෙන් පවුල වෙනුවෙන් වැඩ කරනවා සභාවටත් ස්ථිර වෙනවා. 하지만 마음속에서는 늘 서운함을 가지고 있고 인정받지 못하는 슬픔을 가지고 있으며 분노가 가득한 사람들이 있습니다. නමුත් ඒ අතර ඉන්නවා හදවතේ සමාදානයක් නැතුව නිතරම කෝපයෙන් ඉන්න දෙවියන් වහන්සේගේ සමාදානය අයිති කරගත්තේ නැති අය. 나는 이렇게 열심히 살았는데 왜 아무도 나를 알아주지 않지? 하고 생각합니다. මම මෙච්චර වෙහෙස වෙලා වැඩ කරනවා මම සභාවට නැයි කවුරුවත් මාව පිළිගන්නේ නැත්තේ කියලා හිතනවා.
피난들의 가장 깊은 문제는 순종을 하지 않는 것이 아니라 바로 이 사랑을 잃어버린 마음입니다. ලොකුපුතාගේ ප්‍රශ්නය ඇවිල්ලා අකීකරුකම නෙවෙයි. ඔහුට තියෙන ප්‍රශ්නය ඇවිල්ලා ඔහුගේ ප්‍රේමය ඈත්වීමයි. 우리가 가족으로 함께 살면서 사랑 없이 의무만 남아있다면 그것은 지옥입니다. මතක තියාගන්න මේ ලොකුපුතාවගේ අපි අපේ පවුල තුල ප්‍රේමය නැතුව ජීවත් වෙනවා නම් ඒක නිරයක්. 가족은 우리가 평생 함께같이 살아가야 될 사람들입니다. පවුල කියලා කියන්නේ අපි ජීවිත කාලේ හැමදාම එකට ජීවත් වෙන්න ඕන තැන. 그렇기 때문에 책임감으로는 살 수 없습니다. මේක අපි දැනගන්න ඕනේ එහෙම නැත්තම් බෑ. 우리는 서로를 향한 따뜻한 사랑이 필요합니다. මතක තියාගන්න අපි එකිනෙක කෙනාට ප්‍රේම කරන ප්‍රේමයක් අපි තුල තියෙන්න ඕන. 우리가 의무만 남았다면 사랑은 식어간 것입니다. මතක තියාගන්න අපි නිකම් පුද්ගලිකත්වය විතරක් නම් තියෙන්නේ. ප්‍රේමය නිකන් දිය වෙලා යනවා. 그렇기 때문에 이 큰아이도 또 아버지에게로 돌아가야 됩니다. එහෙමනම් අර ලොකු පුත්‍රයා හදවතින් නැවත තාත්තා වෙතට හැරිලෙන්න ඕන. 우리가 회개를 생각할 때 회개는 단지 자기가 잘못한 것을 갖다가 인정하는 것이라고 생각할 것입니다. අපි හිතනවා පස්තැවිලි වීම කියලා කියන්නේ තමාගේ වරද කියා දීලා ඒක පිළිගන්න එක තමයි පස්තැවිලි කියන්නේ. 그것은 진정한 회개가 아닙니다. ඒක සැබෑ පස්තැවිලි වීමක් නෙවෙයි. 진정한 회개는 아버지의 사랑으로 돌아오는 것입니다. සැබෑ පස්තැවිලි වීම කියන්නේ තාත්තගේ ප්‍රේමය වෙතට ඇතුල් වීමයි. 바로 이 사랑으로 돌아오는 것이 집으로 돌아가는 것입니다. ප්‍රේමයට හැරිලා එනවා කියලා කියන්නේ නැවත ඔහුට අයිති නිවසට ඔහු හැරිලා ආව කියන එකයි. 어떤 부부는 같은 집에 살지만 마음으로 멀어져 있습니다. සමහර පවුල් එකක ඒක තමයි ජීවත් වෙන්නේ නමුත් සිතින් ගොඩාක් ඈත් වෙලා. 어떤 가정에서 부모와 자식이 대화는 나누지만 연결은 되지 않습니다. නමුත් සමහර පවුල්වල දරුවෝ සහ දෙමව්පියෝ හොඳට කතා කරන බව ඇත්ත. නමුත් හරි සම්බන්ධතාවයක් නැහැ. 이런 모두에게 하나님은 집으로 돌아오라고 이야기하십니다. මෙවැනි හැම කෙනෙකුටම දෙවියන් වහන්සේ කියනවා නැවත නුඹේ නිවසට හැරියෙන්න. 여러분이 하나님의 말씀을 얼마나 많이 아는 것도 중요합니다. ඔබ දෙවියන් වහන්සේගේ වචනේ ගොඩාක් දන්න එකත් හොඳයි. 그리고 하나님을 섬기는 것도 상당히 중요합니다. ඒ වගේම දෙවියන් වහන්සේට සේවය කරන එකත් ඉතාම වැදගත්. 하지만 하나님과의 살아있는 이 사랑의 관계를 잃어버리면 모든 것이 다 죽은 것입니다. නමුත් දෙවියන් වහන්සේගේ ජීවමාන ප්‍රේමණීය සම්බන්ධතාවය දන්නේ නැත්නම් ඇතුල් වෙන්නේ නැත්නම් එවැනි අය ඔක්කොම මැරිලා. 하나님은 절대로 우리에게 더 열심히 하라든지 더 섬기라고 그렇게 강요하지 않습니다. උන්වහන්සේ අපිට කොහෙවත් කියලා නැහැ උනන්දුවෙන් සේවය කරන්න උනන්දුවෙන් මේ දේවල් කරන්න කියලා. 우리의 힘으로 하나님을 더 사랑하라고 하지도 않습니다. උන්වහන්සේ කියලා නැහැ අපේ ශක්තියෙන් දෙවියන් වහන්සේට සේවය කරන්න කියලා. 바로 아버지의 그 사랑의 품으로 돌아오라고 초청하시는 겁니다. උන්වහන්සේ අපිට ආරාධනා කරන්නේ පියාගේ ප්‍රේමයට ඇතුල් වෙන්න කියලා. 우리가 그 사랑을 경험하지 못한다면 우리는 서로 사랑하지 못합니다. මේ ප්‍රේමය අපිට අත්දකින්න බැරි නම් දෙවියන් වහන්සේගේ ප්‍රේමය අත්දකින්න බැරි නම් අපිට බෑ සහෝදරයාට ප්‍රේම කරන්න. 우리가 서로 사랑할 수 있는 것은 그분이 먼저 우리를 사랑하셨기 때문입니다. අපිට අපේ සහෝදරයන්ට ප්‍රේම කරන්න පුළුවන් වෙන්නේ දෙවියන් වහන්සේගේ ප්‍රේමය මුලින් දැක්කොත් විතරයි. 그 사랑을 우리는 보고 믿고 경험해야 됩니다. ඒ ප්‍රේමය අපි දැකලා අහලා ඒක අත්දකින්න ඕන. 이것을 경험했는 사도 요한은 바로 우리가 이 사랑을 보고 믿었기 때문에 아는 것은 우리 하나님은 사랑이시라고 이야기를 합니다. ඉතින් මෙන්න මේ සත්‍යතාවය දන්නා වූ අය තමයි බය නැතුව කියන්නේ දේව වචනේ තියෙන දෙවියන් වහන්සේ නම් ප්‍රේමයයි කියලා. 그 사랑이 우리에게 이렇게 나타난 바 되었다고 이야기합니다. අන්නේ ප්‍රේමය අපේ ඉදිරියේ ප්‍රකාශ කරනවායි කියලායි කියන්නේ. 그 사랑을 우리에게 전해주기 위해서 그 아들 예수 그리스도를 화목제물로 보내주신 것입니다. අන්න ඒ ප්‍රේමය අපිට කියන පිරිස තමයි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පූජාවක් ලෙස මේ පොළොවට ආවේ. 우리 하나님은 수동적이지 않습니다. අපේ දෙවියන් වහන්සේ නිකම්ම හිටියේ 가만히 앉아서 우리가 돌아오기를 기다리는 것이 아닙니다. උන්වහන්සේ නිකම් වාඩි වෙලා ඉඳලා අපි එනකම් බලන් හිටියේ 이 아들이 돌아오려고자 달려 나왔습니다. මේ පුත්‍රයා එනකම් බලන් හිටියේ නෑ දුවලා ගියා උගා. 하지만 예수 그리스도 안에서 그분을 먼저 우리에게 보내주셨습니다. නමුත් දෙවියන් වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පළමුවෙන් අප වෙතට එවුවා. 우리가 그분을 알지도 못했을 때 그분은 그분의 사랑을 전하기 위해서 그 아들 예수 그리스도를 우리에게 보내주신 것입니다. අපි උන්වහන්සේ ගැන කිසිවක් දන්නේ නැති වෙලාවෙ උන්වහන්සේගේ එක ජාතක පුත්‍රයාන ඒ ප්‍රේමය කියන පිරිස අප වෙතට එවුවා. 그래서 우리 주님은 늘 아버지 하나님의 그 사랑을 우리에게 전해주신 것입니다. ඒ නිසා යේසුස් වහන්සේ පියු දෙවියන් වහන්සේගේ ප්‍රේමයයි අපට ප්‍රකාශ කරන්නේ. 그래서
그래서 이제는 그 하나님의 사랑 안으로 돌아오려고 우리를 초청하시는 것입니다. ඒ නිසා උන්වහන්සේ අපිට ආරාධනා කරනවා පියාණන්ගේ ප්‍රේමය තුලට හැරියෙන්න කියලා. 우리가 아주 굉장히 좋아하는 십자가는 바로 우리가 돌아갈 길이 열려 있다는 것을 이야기를 합니다. මතක තියාගන්න අපි හැම කෙනෙක්ම ආදරය කරන පුරුෂය අපිට කියන පණිවිඩය තමයි දොර ඇරලා තියෙන්නේ කියලා. 많은 사람들은 어떻게 아버지의 사랑으로 돌아가는지 모릅니다. බොහෝ අය දන්නේ නැහැ තාත්තගේ ප්‍රේමයට කොහොමද ඇතුල් වෙන්නේ කියලා. 왜냐하면 우리는 길을 잃었기 때문에 그렇습니다. ඒකට හේතුව අපිට පාර වැරදිච්ච නිසා. 한국에 가면은 아주 그 교회가 어마어마하게 많습니다. කොරියාවට ගියාට පස්සේ සභාවල් ගොඩාරියක් තියෙනවා. 그리고 모든 교회 꼭대기에는 십자가가 있습니다. හැම සභාවෙම කුරුසියක් ගහලා තිබෙනවා. 늘 우리는 십자가를 생각해야 됩니다. ඒ නිසා අපි හැමදාම කුරුසිය ගැන හිතන්න ඕන. 그 십자가가 바로 아버지의 사랑의 품으로 돌아가는 길입니다. ඒ කුරුසිය තමයි පියාගේ ප්‍රේමණීය හදවතට ලං වෙන්න පුළුවන් මාර්ගය. 그래서 예수님은 우리에게 내가 바로 길이라고 말씀하십니다. ඒ නිසා තමයි 예수ස් වහන්සේ කියන්නේ මමයි මාර්ගය. 우리는 바로 예수 그리스도를 통해서 그리고 십자가를 통해서 우리는 아버지의 집으로 돌아가게 됩니다. ඒ නිසා අපි 예수 ක්‍රිස්තුස් වහන්සේ කරුණ කොටගෙන කුරුසිය කරුණ කොටගෙන පියාණන් වහන්සේගේ නිවසට ඇතුල් වෙ යුතුයි. 여기서 굉장히 중요한 한 가지는 바로 우리 하나님이 사랑이시라는 것을 믿으셔야 합니다. මෙහිදී තාම වැදගත් දේ තමයි අපේ දෙවියන් වහන්සේ ජීවමානයි කියන විශ්වාසය. 하나님을 두려워하면 안 됩니다. දෙවියන් වහන්සේට බය වෙන වැඩක් නැහැ. 그분은 우리를 살리려고 그 아들을 하나님과 우리 사이에 화목제물로 주신 분이십니다. ඒ කියන්නේ දෙවියන් වහන්සේ අපිව ජීවත් කරන පිණිස උන්වහන්සේගේ එක ජාතක පුත්‍රයාණන් උන්වහන්සේ අපි අතරේ මැදට පූජාවක් කොට එව්වා. 우리의 모든 죄를 우리에게 돌리지 아니하고 그 아들에게 돌려서 우리의 죄를 처리해 주신 분이십니다. උන්වහන්සේ අපේ පාපය උන්වහන්සේ අපි වෙත එවුනේතු අපේ පාපය 예수 ක්‍රිස්තුස් වහන්සේ වෙත දුන්නා. 그래서 우리가 아버지의 품으로 돌아갈 수 있도록 허용해 주신 분이십니다. අන්න ඒ නිසා තමයි අපිට පියාණන්ගේ ලයිට ලං වෙන්න පුළුවන්කම තියෙන්නේ. 우리는 가족을 잃고 눈물을 흘리며 외로워할 수도 있습니다. අපි ඇවිල්ලා අපිට පවුලක් ඉන්නවා. අපි කඳුලෙන් යුතු ඔවුන් ගැන අඬන්න යාත්‍රා කරන්න පුළුවන්. 하지만 하나님은 그 눈물을 알고 계십니다. උන්වහන්සේ අපේ කඳුළු දන්නවා. 이제 집으로 돌아오라고 초청하십니다. උන්වහන්සේ අපේ කඳුළු දැකලා කියනවා එන්න ගෙදරට. 여러분의 깊은 마음속에서 예라고 이야기하며 우리는 돌아갑니다. අපි වෙන මොකුත් කියන්න ඕනේ නැහැ. yes ඔව් කියලා දරුණාම ඒ ඔව් කියනකොටම අපි උන්වහන්සේගේ ගෙට ඇතුල් වෙලා ඉවරයි. 복음은 완벽한 사람들의 이야기가 아닙니다. සුභාරංචිය කියන්නේ සම්පූර්ණත්වයට පත්වෙච්ච මනුස්සයන්ගේ කතාවක් නෙවෙයි. 바로 이 힘을 잃어버린 사람들, 가정을 잃어버린 사람들이 바로 다시 사랑의 집으로 돌아오는 이야기입니다. මේ ගෙදර නැති වෙච්ච අයට, පවුලක් නැති වෙච්ච අයට උන්වහන්සේගේ ප්‍රේමය තුලට ඇතුල් වෙන්න කියන කතාවයි. 그리고 십자가는 하나님께서 오늘도 우리를 기다리신다는 저 증표입니다. කුරුසිය අපිට අද සංකේතවත් කරනවා දෙවියන් වහන්සේ දැනුත් ඔබ එනතෙක් බලා ඉන්නවා කියලා. 오늘 이 자리에는 여러분 가운데 오랫동안 지치어 가운데 있는 분들이 있을 것입니다. මම විශ්වාස කරනවා මේ මැද්දේ ඇතුළාන්තයේ තුවාල වෙච්ච අය ඇති. 겉으로는 웃을 수 있지만 마음속으로는 굉장히 실패감과 죄책감과 외로움으로 시달리는 사람도 있을 수 있습니다. මූණේ hina වෙලා හිටියත් ඇතුළතින් තනි වෙලා අසරණ වෙලා දුකටපත් වෙච්ච අය ඉන්නවා. 어떤 가정은 함께같이 살지만 마음으로는 아주 멀어진 가정이 있을 수도 있습니다. සමහර පවුල් ඉන්නවා ඔවුන් ඇවිල්ලා එකට තමයි එකේ ජීවත් වෙන්නේ. හැබැයි හදවතින් ගොඩාක් දුරයි. 어떤 부모는 아이를 사랑하지만 어떻게 사랑해야 될지 잘 알지 못해서 당황하는 부모들도 있습니다. සමහර පවුල් ඉන්නවා කොහොමද ප්‍රේම කරන්න ඕනේ කියලා දන්නේ නැතුව පාපයට වැටෙන අය. 자녀들은 부모님을 향해서 나를 이해해달라고 나를 사랑해달라고 마음속에서 이렇게 외치고 있습니다. සමහර දරුවෝ ඉන්නවා දෙමව්පියන්ට මට ප්‍රේම කරන්න මට ආදරය කරන්න කියලා හදවතින් මොරගසන අය. 우리의 삶은 어느 정도 실패했습니다. මතක තියාගන්න අපේ ජීවිතය කියන්නේ නිතරම අත්හැරුණු ජීවිත. 하지만 하나님은 오늘 우리의 실패보다 훨씬 더 큰 사랑으로 우리를 초대하고 계십니다. නමුත් මතක තියාගන්න අපේ දෙවියන් වහන්සේ අපේ අත්හැරීම අපේ සුළු වීමට වඩා උන්වහන්සේගේ මහත් වූ ප්‍රේමය අප වෙතට යොමුන් තිබෙනවා. 바로 십자가는 완벽한 사람들을 위한 것이 아닙니다. මම නැවත කියනවා කුරුසිය කියලා කියන්නේ සම්පූර්ණත්වය ආවව අයට කරන එකක් නෙවෙයි. 여기서 죄를 지으려면 පව් කළා 상처 입은 사람 තුවාල තියෙන මිනිස්සු 그리고 관계가 무너진 사람들 සම්බන්ධතාවය කැඩිච්ච අය 그리고 이제는 지쳐버린 마음들 ඒ
වගේම තමා විසින් තමාව අත්හරිනවා. 바로 사랑이 식어버린 사람들을 위한 하나님의 사랑의 품위입니다. ප්‍රේමය නැති වුණා වූ අයට තමයි දෙවියන් වහන්සේගේ ප්‍රේමයෙන් වසාගන්නේ. 여러분들의 마음이 오랫동안 닫혀있고 돌처럼 굳어졌다면 바로 오늘 이 시간 여러분의 마음을 조금씩 열어보십시오. අද දවසේ බාල පුත්‍රයා වගේ ඔබ කැඩිලා තුවාල වෙලා ඉන්නවනම් වැඩිමහල් පුත්‍රයා වගේ ඔබේ හදවත් ගල් වෙලා තිබෙනවනම් ඔබ අද දවසේ උන්වහන්සේ වෙත ලං වෙන්න. 그리고 자녀에게로 배우자에게로 그리고 하나님께로 다가가 보십시오. ඒ නිසා ඔබේ දරුවන් වෙතට ඔබේ සහකාරී වෙතට දෙවියන් වහන්සේ වෙතට යන්න පටන් ගන්න. 이 십자가는 아직 늦지 않았다는 것을 이야기를 합니다. ඒ නිසා අපතන මේ කුරුසිය අපිට කතා කරන පරිවිණ තමයි ඒක අමතක කරන්න එපා. 다시 살아날 수 있다. ඒ කියන්නේ නැවත ප්‍රේම කරන්න පුළුවන්. 다시 집으로 돌아올 수 있다. නැවත ගෙදරට හැදිලා එන්න පුළුවන්. 다시 아름다운 가정을 가질 수 있다고 말합니다. නැවත අලංකාරව පවුලක් අපිට ලබා ගන්න පුළුවන් කියන පරිවිණය. 혹시 지금 배우자를 또 자녀를 용서하지 못한 가정이 있다면 සමහර අය ඉන්නවනම් සහකාරී නැත්නම් දරුවන්ට සමාව දෙන්න බැරි අය. 더 이상 참지 못하겠다고 포기했던 가정 관계가 있다면 දරා ගන්න බැරි කමට අත්හැරියා වූ පවුල් වල දරුවෝ ඉන්නවනම් පවුල් තිබෙනවනම් 바로 그것 때문에 아픔과 눈물이 있다면 ඒ වෙනුවෙන් වේදනාව සහ කඳුළු තිබෙනවනම් 그것을 숨기지 마시고 하나님께 토하시기 바랍니다. ඒවා සංගව ගන්න එපා. ඒවා දෙවියන් වහන්සේ වෙතට ඔසවන්න. 하나님은 우리의 눈물을 부끄러워하지 않으시고 기뻐하십니다. දෙවියන් වහන්සේ අපේ කඳුළු ගැන ලැජ්ජ වෙන්නේ නැහැ. 오히려 그 눈물 속에 들어오셔서 우리에게 이렇게 말씀하실 것입니다. උන්වහන්සේ අපේ ගලාන කඳුළු ළඟට ඇවිල්ලා උන්වහන්සේ මෙහෙම කියනවා. 나는 너의 고통을 안다. මම නුඹේ දුක දන්නවා. 하지만 난 널 계속 사랑한다. ඒ වගේම මම නුඹ හොඳට අඳුරනවා. 우리가 다시 함께 시작하자. උන්වහන්සේ කියනවා අපි නැවත එකට එකතු වෙමු. 그렇게 함께 십자가 앞으로 나아가셔야 합니다. ඒ නිසා නැවත අපි එක්ක කුරුසිය වෙතට ගමන් කළ යුතුයි. 거기에는 정죄가 아니라 은혜가, මේ මතක තියාගන්න සම්පූර්ණ අනුග්‍රහය. 두려움이 아니라 사랑이, මතක තියාගන්න බය නෙවෙයි ප්‍රේමය. 상처가 아니라 회복이, තුවාල නෙවෙයි සුවවීම. 우리 가정이 다시 세워질 수 있도록 하나님께 마음을 열어드리십시다. අපේ පවුල නැවත ගොඩනගෙන පිස්ස දෙවියන් වහන්සේ කෙරේ හදවත විවර කරන්න. 바로 이 마음에 이 말씀이 바로 우리 가정과 그리고 교회를 세우는 새로운 출발점이 되기를 축원합니다. ඒ නිසා මේ කතා කළා වූ පණිවිඩය ඔබේ පවුල සභාව නැවත ගොඩනැගීමේ ආශිර්වාදයක් බවට පත් වෙන්න යනවා. 기도하겠습니다. අපි ආඥා කරමු. 하나님 아버지, දෙවි පියාණනි, 오늘 들어온 탕제 이야기를 통해서 ස්වාමීන් අද දවසේ පුත්‍රයාගේ කතාව තුළින් 우리 안에는 집을 떠난 아들도 있고 ස්වාමීන් අපි අතර ඉන්නවා නිවස අත්හැරලා ගියා වූ අය. 우리 안에는 열심히 섬기고 하지만 사랑이 식어버린 채 의무만 남은 아들도 있습니다. පියාණනි ඒ වගේම උනන්දුවෙන් වැඩ කළත් ප්‍රේමය අමතක වෙච්ච පුත්‍රයෝ ඉන්නවා. 우리가 큰아들이었던 작은아들이었던 모두가 다 아버지의 사랑으로 돌아가기를 원합니다. අපි ලොකු පුතාගේ ගුණාංග වුණත් පොඩි පුතාගේ ගුණාංග වුණත් අපි හැම කෙනෙක්ම නැවත පියාගේ නිවසට හැරිලා ඉන්න ඕන. 아버지는 돌아온 탕자에게만 잔치를 베푸신 것이 아닙니다. පියා කියලා කියන්නේ හැදෙන පුත්‍රයෙක් විතරක් උත්සව පවත්වන කෙනෙක් නෙමෙයි. 집안에서 잃어버린 큰아들에게도 집으로 돌아가자고 초청하십니다. ගේ ඇතුලේ ප්‍රේමය අත්දැකපු වැඩිමහල් පුතාණන් එන්න කියලා ආරාධනා කරනවා. 우리가 큰아들이든 작은아들이든 모두가 다 아버지의 그 풍성한 식탁으로 초대하기를 원하십니다. ඒ නිසා අපි ලොකු පුතා වුණත් පොඩි පුතා වුණත් පියාගේ මහත් වූ මංගල්‍යයට ආරාධනා කරනවා. 아버지와 우리가 다시 한번 그 아버지의 사랑을 온전히 신뢰할 수 있도록 පියාණනි ඔබගේ මහත් වූ සදායි ප්‍රේමය නැවත අපට එක්වන විශ්වාස කරන්න පුළුවන් වන පිණිස 바로 그 십자가의 사랑을 주의 성령의 능력으로 우리의 심령에 도달하게 하시옵소서. ඒ කුරුසේ ප්‍රේමය ශුද්ධාත්මයන් වහන්සේ කරුණ කොටගෙන අපගේ හදවත් වල ඇතුල් වෙන පිණිස 다시 한번 발처럼 굳었던 우리의 마음을 다시 한번 뒤집어 놓으시고 අර වැඩිමහල් පුතාගේ වගේ අපේ හදවත ගල් වෙලා තිබෙනවා නම් ඒ ගල පෙරලලා 우리의 마음에 하나님의 그 사랑의 법을 새겨 주시옵소서. අපේ හදවත් වල දෙවියන් වහන්සේගේ ප්‍රේමයේ විවස්ථාව ලබලා 주님께서 우리를 사랑하신 그 사랑으로 서로를 사랑할 수 있도록 යේසුස් වහන්සේ ප්‍රේම කළා වූ ප්‍රේමයෙන් අන්නට ප්‍රේම කරන්න පුළුවන් වන පිණිස 우리에게 은혜를 베풀어 주시옵소서. අපිට ඔබගේ කරුණාවෙන් වසා ගන්න පිණිස 우리의 가정이 회복됨을 통해서 ස්වාමීනි අපේ පවුල කරුණ කොටගෙන 영광을 받으실 예수님의 이름으로 기도드렸습니다. මහිමය ලබන්නා වූ දෙවියන් වහන්සේ යේසුස් වහන්සේගේ නාමයෙන් යාඥා කරමි. 아멘. ආමේන්.
අපි හැම කෙනෙක්ම දෙවිඳුන්ගේ අපමුඛේ නැගී සිටිමු.